කඩේට ගිහින් ගිනි ගානට එළවලු මිලදීගෙන එපා වෙලාද ඉන්නේ? ඕනෑම එළවලු වර්ගයක් කිලෝ එකක් රුපියල් 100ටත් අඩුවෙන් කිසිම අතරමැදියෙක් නැතුව කෙලින්ම වත්තෙන්ම වගාවෙන්ම ගෙදරටම ගන්න ක්‍රමයක් තිබුණොත් ඔබත් කැමතියි නේද? අන්න ඒ වෙනස කරන්න මුළු රටම එකතු කරන්න පුළුවන් දැවැන්ත සංකල්පයක් අද අපි පටන් ගන්නවා. අද අපි ආරම්භ කරන මේ WhatsApp සමූහය හරහා ඕනෑම පාරිභෝගිකයෙකුට පුළුවන් තමන්ගේ ප්‍රදේශයේම හෝ ලංකාවේ ඕනෑම තැනක ගෙවතුවල වැවෙන වසවිස නැති නැවුම් එළවලු සහ පළතුරු අතිශය සාධාරණ මිලකට ගොඩක් වෙලාවට කිලෝවක් රුපියල් 50 60 80 වගේ රුපියල් 100ටත් අඩු මුදලකට මිලදී ගන්න. මේක අතරමැදි සූරා කෑම නැති නිසා ගොවියන්ට පුළුවන් අතරමැදියන්ට විකුණන මිලට වඩා වැඩි මිලකට තමන්ගේ එළවලු පළතුරු විකුණා ගන්න. ඇතැම් අය නොදන්නව ඇති අමු මිරිස් වගාකරුවාගෙන් කිලෝවක් රුපියල් 200ට වගේ ගන්න විට එය අතරමැදියන් කිහිප දෙනෙකු අතට ගොස් පාරිභෝගිකයාට ලැබෙද්දි කිලෝවක් රුපියල් 600ක් විතර වෙන බව. රුපියල් 400ක් විතර නිකරුණේ අමු මිරිස් කිලෝවකට එකතු වෙලා. රුපියල් 200ක් ගොවියට ලැබෙද්දි රුපියල් 400ක් අතරමැදි වෙළෙන්දන්ට ලැබෙනවා. මේකෙන් ගොවියටත් වෙන්නේ පාඩුවක්. ඒ වගේම පාරිභෝගිකයන්ට ඉතා ඉහළ මිලකට භාණ්ඩ මිලදී ගන්න සිද්ධ වෙනවා. අතරමැදි තැරවුකාරයෝ නැති නිසා වෙළෙන්දෙක් අතට යන්න කලින් 100%ක්ම කෙලින්ම ගොවියාගෙන් හෝ වතු හිමියාගෙන් අඩුම මිලට මේවා මිලදී ගන්න පාරිභෝගිකයන්ට මෙතනින් පූර්ණ අවස්ථාව ලැබෙනවා. ඔබට තියෙන්නේ තමන්ගේ වත්තේ තියෙන දේ ඡායාරූපයක් අරන් ප්‍රමාණය සාධාරණ මිල ඔබේ නගරය ස්ථානය සහ දුරකථන අංකය සටහන් කරලා කූරියර් කරන්න පුළුවන්ද නැද්ද කියලා දාලා ගෲප් එකට පෝස්ට් කරන්න විතරයි. නිකරුණේ අපතේ යන එළවලු ටිකෙන් ඔබේ අතමිට සරු කරගන්න ගෘහිණියන්ටත් මේක හොඳම අවස්ථාවක්. මම බලාපොරොත්තු වෙනවා සෑම නගරයකින්ම එළවලු පළතුරු වෙළඳුන්ව සොයාගෙන ගොස් ඔවුන්වත් මේ සමූහයට එකතු කරන්න. ඒ හරහා විශාල අස්වැන්නක් තියෙන ගොවියන්ට තමන්ගේ මුළු නිෂ්පාදනයම එකවර හොඳ මිලකට ලෙහෙසියෙන්ම විකුණ ගන්න පුළුවන් දැවැන්ත වේදිකාවක් නිර්මාණය වෙනවා. අපේ බලාපොරොත්තුව මේ සේවාව සම්පූර්ණ ලංකාව පුරාම දැවැන්ත ජාලයක් ලෙස ව්‍යාප්ත කිරීමයි. ගොවියාට සහ ගෙවතු හිමියාට නිසි වටිනාකම දෙන්න, පාරිභෝගිකයාට අඩුම මිලට නැවුම් එළවලු දෙන්න, වෙළෙන්දාට පහසුවෙන් බඩු ටික සොයාගන්න මේ ජාතික මෙහෙවරට ඔබත් අදම එකතු වෙන්න. මේක ෂෙයා කරන වාරයක් පාසාම ඔබට තවත් පාරිභෝගිකයෙක් මේ සමූහයට ඇඩ් කරගන්න පුළුවන්. ඒක තමයි අපි සැමගේ ධනය. සමාජික සංඛ්‍යාව වැඩි වෙනවා නම් දිස්ත්‍රික්කයකට එක බැගින් WhatsApp සමූහ නිර්මාණය කර දීමට අපි සූදානම්. WhatsApp group link එක පහළ විස්තරයේ පළවෙනි කමෙන්ට් එකේ තියෙනවා. දැන්ම ලින්ක් එක ක්ලික් කරලා ගෲප් එකට ජොයින් වෙන්න. ඔබේ යහළුවන්ටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න.